හෙලෝ ගයිස් අයිබෝන් කියලා පිළිගන්නවා තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකකින් ඔයාලට මම කියලා දෙන්නේ WinWinBet site එකට කොහොමද sign up වෙන්නේ සහ අපි බලමු අද WinWinBet site එකකින් අපිට මොනවද කරන්න පුළුවන් සහ අනිත් sites වගේම කොහොමද මේකේ process එක කියලා. ඉතින් ඔයාලට පේනවා main interface එකේ පහළට යද්දී අනිත් sites වගේම WinWinBet site එක ඊටම අලුත් site එකක්. ඉතින් මේකේ ඉන්න players ගන්න අඩු නිසා winnings දෙන chances වැඩි. ඉතින් ඔයාලටත් පුළුවන් ඉක්මනටම register වෙලා මේකෙන් earning එකක් ගන්න. ඉතින් මේකේ පහතට යද්දී ඔයාලට බලන්න පුළුවන් app එක install කරගන්න පුළුවන් ඔයාගේ device එකට Android එකට වගේම iOS device එකට. ඉතින් ඔයාලට පහසුවෙන්ම ඔයාගේ mobile එකට download කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් app එකට sign up වෙන්න. ඉතින් sign up වෙන්න ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මෙන්න මේ දකුණු පැත්තේ උඩ කෙළවරේ තියෙන මෙන්න මේ option එකට එන්න. ඉතින් දකුණු පැත්තේ උඩ කෙළවරේම ඔයාලට තියෙනවා මෙන්න මේ විදිහට මෙන්න මේ ඉරි තුන ටික කරන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ app එකට sign up වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ interface එකේ අපිට casino games ඒ වගේම win games කියන මෙන්න මේ crash aviator වගේ games අපිට play කරන්න පුළුවන් කියලා display එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මුලින්ම මේකට register වෙන්නේ මේ උඩම තියෙන registration option එක touch කරගන්න. එතනින් ඊට පස්සේ ඔයාව direct වෙනවා අනිත් වෙබ්සයිට්ස් වගේම ඔයාගේ මොබයිල් නම්බර් එක වෙරිෆයි කරගන්න මෙන්න මේ by phone කියන option එකෙන් නැත්නම් ඔයාලට email එක කරා නැත්නම් මේ one click කියන option එක කරා පුළුවන් ඔයාලට register වෙන්න. ඉතින් ඔයාලට මුලින්ම මෙන්න මේ නම්බර් එක enter කරලා මෙන්න මුල්ම කොටුවේ තියෙන මෙන්න මේ box එක ඇතුලේ ඔයාගේ නම්බර් එක enter කරගන්න. ඊට පස්සේ send SMS කියන option එක ටික් කරලා පස්සේ ඔයාට එන verification code එක මෙතන enter කරගන්න. ඊට පස්සේ මේ currency එක එහෙම තියන්න. ඊට පස්සේ ඔයාට එන confirmation code එක මෙන්න මේ දෙවෙනි box එකේ ඔයාට කලින් ආපු code එක මෙන්න මේ දෙවෙනි box එකේ enter කරගන්න. confirmation code කියන තැන ඊට පස්සේ promo code කියන තැන ඔයාට පුළුවන් promo code එක විදිහට KPS 92 මෙන්න මේ display එකේ දිස් වෙන promo code එක ඔයාට පුළුවන් enter කරගන්න. මේ code එක ඔයාට use කරාම ඔයාලට ලැබෙන chance එක වෙන්නේ ඔයා කරන පළවෙනි deposit එකට 100% cash bonus එකක් හම්බ වෙනවා. ඉතින් ඔයාට ඒක තීරණය කරත හැකි මෙන්න මේ options වලින් පහතට ඇවිල්ලා ඔයාක bet කරන්නේ free bets විදිහටද නැත්නම් bonus for casino and games කියන option එකකට කියලා. ඉතින් ඔයා කැමති දෙයක් select කරගෙන ඊට පස්සේ මෙතන මේ buy clicking කියන තැන ටික් කරලා ඉවර වෙලා ඔයා මේ register කියන button එක touch කරගන්න. ඊට පස්සේ ඔයාගේ account එක පහසුවෙන්ම create වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාගේ login details මෙතනින් enter කරලා ඉතින් මම දැනටමත් account එක create කරන නිසා මම direct log වෙලා පෙන්නනවා. ඉතින් ඔයාට ඔයාගේ login details මෙන්න මේ විදිහට පෙන්නයි. ඔයාට තියෙන මේ login details save කරලා තියාගන්න. මොකද ඊගා පාර ඔයාට app එකට log වෙද්දී account details ඕන නැති වුණොත් මේ දෙකෙන් මේ දෙක තියෙනවා ඔයාට save කරගත්ත ඔයාට ගැටලුවක් නැතුවම log වෙන්න පුළුවන්. ඉතින් මෙතන login දුන්නාට පස්සේ ඔයාට පේනවා මේ වෙද්දී මගෙන් capture වගේ fill කරන්න අහනවා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට simply captures fill කරගන්න තියෙන්නේ. right ඊට පස්සේ ඔයාලට පුළුවන් පහසුවෙන්ම ඔයාගේ WinWin app එකට log වෙන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ උඩ තියෙන options හරහා deposits කරගන්න. ඒ වගේම මේ ඉරි තුන touch කරලා පස්සේ ඔයාලට පහසුවෙන් පහලට ආවම පස්සේ බලා ගන්න පුළුවන්. එකක options තියෙනවා casino aviator. ඉතින් මේ win games කියන option එකට වඩා පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ game ඇතුලේ මෙන්න මේ WinWin කියන site එකකින් අපිට කොච්චර games ප්‍රමාණයක් දීලා තියෙනවද කියලා play කරන්න. ඉතින් ඔයාලට පේනවා මෙතන games විශාල ප්‍රමාණයක් තියෙනවා. ඉතින් අපි අනිත් sites වල වගේම තියෙන මෙන්න මේ crash game එක ඒ වගේම aviator game එක අපිට WinWin website එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඒ දෙකෙන් තමයි ගොඩක් අපි කරන betting sites වල win කරන sites එක. ඉතින් ඔයාලට මේ site එකෙන් අනිවාර්යයෙන්ම earning එකක් ගන්න පුළුවන්. මොකද මේකේ online ඉන්න පිරිස අඩුයි. 1xbet අනිත් games වගේ online ගොඩක් ප්‍රමාණයක් නැති නිසා ලොකු chance එකක් තියෙනවා winning එකක් ගන්න. ඉතින් ඔයාලට පුළුවන් මේකට deposit කරද්දී deposit method විදිහට cash agent service එක ඒ වගේම iPay සාමාන්‍ය විදිහට use කරන්න. ඒ වගේම ඔයා සේරටම කලින් අනිවාර්යයෙන්ම ඔයාගේ personal profile එක මෙතනින් ඇවිත් update කරගන්න. මොකද personal profile එක update කරලා තිබෙනතොත් එහෙම ඔයාට ඉස්සරහට ඔයාගේ deposit එක ගන්නදී ගැටලුවක් එනවා. ඉතින් ඔයා මෙතනින් ඇවිල්ලා ඉතින් ඔයාලා මෙන්න මේ විදිහට ඔයාගේ personal profile එකට ආවට පස්සේ බලා ගන්න පුළුවන් ඔයාගේ personal information මෙතනින් පහලින් edit personal info කියන තැන ඇවිල්ලා surname first name birth place birth මෙන්න මේ
date of birth මෙන්න මේ passport detail කියනවා ID number හරි මහා details ටිකක් ඒ details ටික අප්ඩේට් කරලා personal profile එක save කරලා තියාගන්න. මොකද ඒක නිසා තමයි අපිට withdraw කරන්න යද්දි ගැටලුවක් එන ගොඩක් අයට ඒක fill නොකර තිබ්බාම ඉතින් fill කරලා තියාගන්න ඊට පස්සේ ඔයාලා කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ withdraw options විදියට සාමාන්‍ය විදියම අනිත් apps වගේම හරිම ලේසියෙන්ම ඔයාගේ earnings withdraw කරගන්න. ඔයාලට පේනවා මෙන්න මේ අපේ ප්‍රොෆයිල් මාකර් එක ටච් කරලා පස්සේ මේ පහළට එද්දි withdraw funds කියන තැන තියෙනවා. ඉතින් withdraw funds කියන option එකකින් ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට iPay withdraw option එකක් තියෙනවා. ඉතින් ඔයාලට cash agent service එක පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් ඔයාත් අදම මෙන්න මේ win win site එකට register වෙලා ඔයාලට පුළුවන් win එකක් ගන්න. ඉතින් ඉවසීමෙන් කල්පනාවෙන් play කරලා ඔයාලට පුළුවන් win කරන්න. ඉතින් ඔයා sign up වෙද්දී අනිවාර්යයෙන්ම bonus code එක enter කරන්න promo code එක KBS92. ඒකෙන් ඔයාලට අනිවාර්යයෙන්ම bonus offer එකක් ගන්න පුළුවන්. ඉතින් ඊගා win win video එකකින් හම්බෙමු. එනත් හැමෝටම ජය වේවා.